right api giya session ekedi katha kara kala shreni sambandhein time series etore session ekedi katha kara kala shreni ek කාලශ්‍රේණියක උපනතිය උපනති රේඛාව ලබා ගන්නා වූ ක්‍රම එකක් අනුප්‍රකාර ක්‍රමය අනිත් එක අදුතම වර්ග ක්‍රමය අනිත් එක චල මධ්‍යන ක්‍රමය අපි උපනති රේඛාව ලබා ගන්නා වූ ක්‍රම වලින් අනුප්‍රකාර ක්‍රමය නම් එච්චර දෙයක් නෙමී ඒ කියන්නේ කාල ශ්‍රේණියට කාල ශ්‍රේණියට අදාළ මේ පැත්තේ කාලය වසර වෙන්න පුළුවන් මොන හරි මේ පැත්තේ මොන හරි විකුණුම් හරි වෙන්න පුළුවන් ලාභ විසිරි 38හන ඇඳලා ඒ ලක්ෂ වලට ගැළපෙන සුදුසුම රේඛාව කිසිදු ගණිතමය ක්‍රමයක් උපයෝගී කර නොගෙන අඳුනු ලැබීම තමයි මින් අදහස් වෙන්නේ किसी गणित में क्रम या उपयोगी कर नोगे न अंदिनु लैबी में तमाय मीन नदहस वेन्ने राइट इट पश्चे अभी कथा करा गिये सेशन ने के दी अदुतम वर्ग क्रम एट उपनति रेखाव लबागे नीम कियला अन्य एक नाम वेदगत मत आवश्य एकिंग थाव गाना करन තව ගානක් කරන්න පොඩක් ලියාගන්න මේ ගානත් ලියාගන්න ලියන්න ABC ආයතනය විසින් පසුගිය වර්ෂ කීපය තුලදී उपयाति लाभ वरहा रुपया मिलियन पहात पारिधि वे පහත පරිදි වේ අයන්න इहत दत्त इहत दत्त रूप सटहनक दाक्वान्न इहत दत्त रूप सटहनक दाक्वान्न
ආයන්න අඩුතම වර්ග ක්‍රමයේ භාවිතා කර උපනති රේඛාවේ සමීකරණය ලබා ගන්න ඇයන්න උපනති රේඛාව ඉහත ප්‍රස්ථාරයේ මාඳින්න ඇයන්න ඇයන්න දෙදාස් පහළව වර්ෂයේ ලාභය පුරෝකථනය කරන්න දෙදාස් පහළව වර්ෂයේ ලාභය පුරෝකථනය කරන්න ඇස්තමේන්තු කරන්න right අපි ඉස්සලා ඇඳලා ඉමු ප්‍රස්ථාර කොලේක අඳිනවා නම් හොඳයි ප්‍රස්ථාර කොලේක මුළු කොලේම ඕනේ නැහැ භාගයක හරි කමක් නැහැ බලමු මේ පැත්තේ වර්ෂ x මේ පැත්තේ ලාභය ලාභය වරහන් ඇතුලේ රුපියල් මිලියන රුපියල් මිලියන බලමු මේ කොනම 2009 ගානිමු 2010 11 12 13 2014 2015 උඩට යනවා ලාභය අපි ගමු කොටුවක් කරලා 1යි 2යි 3යි යන්න ඔහම ගමු ඒ කියන්නේ මේ පොඩි කොටුව චුට්ටි කොටුව 0.1යි ඔහම ගන්න මාක් කරන්න බලන්න මාක් කරන්න බලන්න लक्ष्य मार्क करन දෙදාස් නමේදී 1.3යි ආනෝතන 1.3 මාක් කරන්න චුට්ටි කොටු තුනක් 2010දී 1.7යි कई दशम देख का
දෙකයි එකයි දශම අටයි දෙකයි දශම තුනයි Right. Rule tila ya karan. Right. Then api adutama vargakramayata upanati rekhava api kalin paadame igena gatte sudusuma anusihum rekhava andimu right gahana waguwa waguwak gahalemu මෙතන දාන වර්ෂය මෙන්න මේ කොලම් එක ඉඩ තියන්න ලාභ ලාභ y මේ මැද කොලම් එක ඉඩ තියන්න දාගෙන යන්න තව තීරු වෙනවා මෙන්න මේක අපි ඇත්තටම මේ කාලය තමයි ස්වායත්ත විචල්‍ය. නමුත් මේක x කියලා අපි ගන්නෙ නෑ. මොකද 2009 2010 ඕව වර්ග කරන්න ගියාම හරිම කරදරේ. හැබැයි මේ කාල ශ්‍රේණි වල තියෙන එක ලක්ෂණයක් තමයි දැන් මෙතන ඇවිල්ලා ගැප් එක සමානයි. මේ ගානේ නම් අවුරුද්දයි. ඒක නිසා මේ පළමු අවුරුද්දට අපි 1 කියලා ගමු. इतर मेक दुन हतर पहा हय आम लिया पुलव एक एक्स की लगा इतर हयाय दहाय मेटी विसी एक मेटी का तेक दूर का नको कोमद दशम देखाय राइट लिया तव कोलम मेतना मुगुद लिया याटिन लिया तव कोलम से देखा याटिन पटांगा वर्ष एक्सलेस ලාභය y ලෙසද ගත් විට
ගත්විට උපනති රේඛාවේ සමීකරණය y සමානයි a ධන bx ලෙස ගත හැක. මෙහි චුට්ට පොඩක් හාර ගන්න පුතේ. A හා B සෙවිය යුතුවේ. අඩුතම වර්ග ක්‍රමයට අනුව අඩුතම වර්ග ක්‍රමයට අනුව ආලියන්න යටින් b සමානයි සූත්‍රය ලියන්න n sigma xy ඍණ sigma x sigma y sigma x වර්ගය ඍණ sigma x ගේ වර්ගය ආන්න ඔය සූත්‍රය ලියන්න පුතේ මෙතනින් යහට ගන්න right ආ හොමුද සූත්‍රය ලියන්න මේ කාල ශ්‍රේණික එකම ලක්ෂණය මේ කාලය මේ විදිහට 1 2 3 කියලා අපි නිර්වචනය කර ගන්න ඕන right n කියන්නේ මේ යුගල් ගන්න 1 2 3 4 5 6 6 දාගන්න sigma xy අන්න අපි අරන් යනවා xy තීරුවක් xy ගේ වැඩි කරන් වැඩි කරලා ගන්න වැඩි කරලා ගන්න right sigma x sigma x sigma x ඇවිල්ලා 21යි sigma y sigma y ඇවිල්ලා 11.2යි n හයයි x වර්ගයක් අරන් යන්න
सिग्मा एक्स के वर्गे विसी एक के वर्गे उड़ा वेना मगन तुन तीसे का दशम पहाय सॉरी तीसे का दशम आठाय दशम तुनाई के लिए आसन्न वशेन लियन आसन्न वशेन लियन मेहम पूरा उसला अप्रोक्सीमेटली इक्वल राइट देंगे ये वो है ना कोटा बी वे पे इतनो मैंने मैं बी वा आदेश करा ना उड़े इन्ना बी वा आ ये वो है यार लियन सूत्र ये वो है ना ඒ වයන සූත්‍රය ලියන්න මම උඩින් ලියනවා මෙන්න ඒ සමානයි y බාරින bx බා ඔගොල්ලෝ යටින් ලියන්න y bar in a bx bar y bar කියන්නේ y ගේ මධ්‍යනය මෙන්න මේ y ලගේ එකතුව බෙදන්න 6න් මොකද මේ යුගල් 6ක් තියෙනවනේ ආන් b කියන්නේ දශම 3 දාන්න එපා මේ දිගටම මේව ටිකම දාන්න දශම 3යි බිඳුවයි 2යි 8යි 5 वैडी किरी में एक्स बार क्या ने एक्स के मान देने एक्स लग एकतु हुआ विसी एकाई विसी एक बेदान ना है एक कुला है दश आ क्या लेकिन कहाँ एक कुला है दशम देख बेदी में है ऋण दशम तिहाई देखाई अटाई पहा मेतन तीन देखाई अटाई पहा आन वैडिकिरी में विसी एक वेदी महाय आसन नवशेन दशम अटाई एकाई एक ना दिगर मो ना हम दागर ना को दिगर में ना मैं है मैं नहीं अभी आसान ना वाशिंग दशम आटा ये का इकला लिए राइट हाँ दें यात्रिन लिया ना वामिंग उपनति रेखावे समीकरणे उपनति रेखावे समीकरणे y समानाई a धन bx a धन दशम आठाई एक b धन दशम तुन ආන්නෝම
right varahan athule liyanna varahan athule liyanna දෙදස් නමය වරහන් ඇතුළේ ලියන්න දෙදස් නමය වසරේදී දෙදස් නමය වසරේදී එක් සමානයි එක්ක වේ एक समान एक कवे ए लांगिंग बार ए लांगिंग में लिया नो में समीकरण लांगिंग में ऊपर तेरे कावल लांगिंग में लिया नो में तनी एक समान एक कवे तो देदास दहाय वसरे दी एक समान है देखा ये है मैंने राइट हरी ताऊ मना दाहने में गाने अपें गाना वां देदास पहलव वसरे लाभे की यद उप अने ने मेर रेखा वांधी नलु आ याटिंग मेर रेखा वे समीकरणे लिया ला याटिंग थोड़ी वागुआ गान समीकरणे लिया ला अगेन देखा गत्ता महती एक्स्ट्रा अगेन देखा करां वाई की दिखले बालन एक्स्ट्रा गामु आर वागुए तीने ओम देखा ही पहाई गामु नेतान एकाई එකයි 4යි ගමු කැමති එකක් ගන්න පුළුවන් තේ දුරින් දුරින් ගන්න ආන්න 1යි 4යි x ට එක ආදේශ කරන්න මෙතනට x ට එක ආදේශ කරන්න එකයි දශම එකයි එකයි एक्स टा हाथरा आदेश करने में तन देखाई दशम बिंदु आई एकाई राइट हरी ओए लक्ष्य देखा मार्क करन एक्स टे एक किया ने देदास नामे दिया देदास नामे दी एकाई दशम एक मार्क करन एकाई दशम एक अरे वागुए अरे प्रस्तारे मार्क करन वे न पहने की पुतागन देदास नामे दी एकाई दशम एक कमेंट में था ना एक समान है हाथ रखें देदास दोला हा देदास दोला है दी देखा ही देखा मार्क करन देखा ही दशम बिंदु आये एक क्या ने चिर गाना नहीं देखा हुआ के दम चूटा कुड़ी पुद्मे चूटा हितागन बे अन्नो इलाक्षे देखे आ करन उन्नु उपनति रे काव उन्नु उपनति रे काव गाने अवसान कोटस गाने अवसान कोटस मुकद्द लिया मुकादहन देदास पहलव वर्षे यदि लाभे अस्ते में तू कराने इतनो मैं देदास पहलव वर्षे यदि मैं हैप्पी ला मैं रातुपार लाइन ने के हैप्पी ला मैं हाँ ठहर ला बैलू वाला हारी है बे इतनी आप इतने प्रस्तार है हैटम करना हमारा रोई प्रस्तारे हरीटम गन्न अमारुई इटवडा लेसी अर समीकरणेट आदेश कराना
දැන් 2014 කියන්නේ x = 6 පුතේ 2014 කියන්නේ x = 6 2015 කියන්නේ x = 7 ආදේශ කරන්න ඕන යන පිළිවෙල බලන්න ලියන්න මෙහෙම ඒ නම්බරේ දාලා ලියන අන්තිම නම්බරේ 2015 වර්ෂයේ සඳහා 2015 වර්ෂයේ සඳහා x සමානයි x සමානයි x සමානයි 7 ආදේශ කළ යුතුය x සමානයි 7 ආදේශ කළ යුතුය राइट आदेश समीकरण लियला आदेश करन හදාගන්න right ඉවරයි එහෙනම් ඒ ගාන එහෙනම් මමත් මම බලන්නම් කරන්න පුතේ එතෙන්ද y සමානයි 0.81 0.3 x ට දාන්න කීයද 7 නේ एक देख तू ना हाथर पाह हाथ राइट प्यागन ඉවරයි. එහෙනම් අපි තව ගානක් හැදුවේ. ඕගොල්ලන්ට පොඩක් ප්‍රැක්ටිස් වෙන්න. තව ගානක් හැදුවේ. රයිට්. දැන් බලමු අපේ තුන්වෙනි ක්‍රමයේ උපනති රේඛාව ගන්න. ලියන්න චල මද්දෙන ක්‍රමයට අනුව උපනති රේඛාව ඇඳීම moving average method moving average method චල මධ්‍යන ක්‍රමයට අනුව උපනති රේඛාව ලබා ගැනීම moving average method
යටින් ලියන්න මෙහිදී පහත අවස්ථාවන් දෙක යටතේ වෙන වෙනම සාකච්ඡා කරමු පහත අවස්ථාවන් දෙක යටතේ වෙන වෙනම සාකච්ඡා කරමු යටින් එක ඔත්තේ අගයක චල මාධ්‍ය නැහැ ඔත්තේ අගයක ඔත්තේ අගයක චල මාධ්‍යන ක්‍රමයට උපනති රේඛාව ඇඳීම ඒක ඔත්තේ අගයක චල මාධ්‍යන ක්‍රමයට උපනති රේඛාව ඇඳීම එක දෙක ඉරට්ටේ අගයක චල මාධ්‍යන ක්‍රමයට උපනති රේඛාව ඇඳීම ඉරට්ටේ අගයක චල මාධ්‍යන ක්‍රමයට උපනති රේඛාව ඇඳීම රූල කැරලා ලියන්න ඔත්තේ අගයක චල මාධ්‍යන ක්‍රමයට උපනති රේඛාව ඇඳීම කියලා राइट मम उदाहरण देना एक उदाहरण एक लिया गन्न पसुगिय वर्ष कीपयक समागमक विकुनुम वरहान नेतुले रुपियाल मिलियन वरहान वहान्न පහත පරිදි වේ පහත පරිදි වේ දාගන්න පුතයන් වර්ෂය විකුණුම් රුපියල් මිලියන दागन देदास दोलहा देदास दाहतुन देदास दाहतर देदास पालो देदास दास देदास दाहत देदास दहाट विकुनुम रुपया मिलियन दागन තුනයි පහයි දෙකයි හතයි හතරයි දහයයි අටයි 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 අයන්න ඉහත දත්ත ප්‍රස්ථාරගත කරන්න ආයන්න
ආයන්න වර්ෂ 3ක චල මද්දන ක්‍රමයට වර්ෂ 3ක චල මද්දන ක්‍රමයට උපනති රේඛාව උපනති රේඛාව උපනති රේඛාව එහි අඳින්න වර්ෂ 3ක චල මද්දන ක්‍රමයට උපනති රේඛාව එහි අඳින්න රයිට් ඉස්සෙල්ලා මේ දත්ත ප්‍රස්තාරගත කරන්නකෝ දත්ත ප්‍රස්තාරගත කරන්න ප්‍රස්තාර කොලයක අඳිමු බලන්න ප්‍රස්තාරකොල නැති ළමයිති කොලේක පොතේම කරන්න කරන්න දෙයක් නැහැ මේ පැත්තේ ලියන්න වර්ෂ x මේ පැත්තේ විකුණු y රුපියල් මිලියන කියලා ලියන්න देदास दोलहा देदास दाहतुन देदास दाहतर देदास पहालव देदास दासे देदास दाहत देदास दहाट देदास दहनामे मेक खड़ा नेतुव गामु आपी दहाया क्या नौने එක එක දෙක තුන හතර පහ හය හත අට නමය දහය රයිට් අනි මාක් කරන්න ලක්ෂ ඔය දින දත්ත මාක් කරන් තුනයි පහයි දෙකයි හතයි හතරයි දහයයි අටයි
right rule tila ya karan palam kodasi iwarai Right. Then Devini Kolasa Kiyavan. Varsha Tunaka Chala Maddena Kramayata Upanati Rekava Andinna. Tuna Kiyanne Mokadda? Tuna Kiyanne? Anna Tuna Kiyanne Otteyagayak. මම මේ ගාන මේ පාඩම කඩාගත්තේ ඔත්ත්‍යාගයක් සහ ඉරට්ටයාගයක් වර්ෂ 3ක චල මද්දෙන ක්‍රමය වර්ෂ 5ක චල මද්දෙන ක්‍රමය දින 5ක චල මද්දෙන ක්‍රමය අන්න එහෙම ආවුතින් ඒක මතක තියාගන්න ඔත්ත්‍යාගයක් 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 නම් ලේසි ගාන ඔත්ත්‍යාගයක් නම් ලේසි ගාන හැබැයි ඔකට පොඩි වගුවක් ගහන්න වෙනවා ගහමු පොඩි වගුවක් යටින් ප්‍රස්තාරට යටින් ප්‍රස්තාරේ සමට ඔකලෝ කොලේ වෙන්නේ ඉතින් හදලා තියෙන්නේ දැන් පොතේ හදන්න ගහන්න යටින් වගුවක් තීරු කීප තුනක් හතරක් එනවා ගහමු යටට මෙනවා වර්ෂ y වර්ෂ දාගෙන යන 2012 2013 අන්න ඔහම දාගෙන යන වර්ෂ වර්ෂ දෙදාස් 12 දෙදාස් 13 දෙදාස් 14 දෙදාස් 15 දෙදාස් 16 දෙදාස් 17 ආන්න ඔහම දාගෙන යන්න මෙන්න වයි විකුණු Right. एक तो ओन नहें, एक तो कराने आने पा। वर्ष वाई। Right. देंगा न। वर्ष तुनक चाले एक तो अनेक कॉलम में के वर्ष तुनक चले एकत्व अनित्य वर्ष तुनक चले माध्यने वर्ष तुनक चाल मध्यने राइट वर्ष तुनक चाल एक उपन चाल मध्यन उपनती क्या टी उपनती आप सामने अंकने का टी वाली टी क्या Right. Trend එක. උපනතිය. කොහොමද මේක පුරවන්? වර්ෂ 3ක චල එකතුව. හොඳට බලාගෙන ඉන්න, හොඳට අහගෙන ඉන්න. කොහොමද ගන්නේ?
අපි මේ තුනක් එකතු කරලා මේ තුන එකතු කරලා මැද්දෙන් දානවා ආන්නොහොම දැන් උඩින් එකක් අඩු කරන් අනිත් තුන එකතු කරන් මැද් ඒ කියන්නේ මෙන්න මේ තුන මේ එකක් අහක් කරා ඊට පස්සේ තුන එකතු කරලා මැද්දෙන් දාන්න 5යි 2යි 7යි right මේ තුන එකතු කරා ආන්න මැද්දෙන් දැම්මා දැන් උඩින් තව එකක් මිස් කරන්න උඩින් තව එකක් මිස් කරා මේ තුන එකතු කරන්න 13යි මැද්දෙන් දාන්න දැන් මේ තුන එකතු කරන්න මේ තුන එකතු කරන්න 11යි 21යි මැද්දෙන් දාන්න දැන් මේ තුන එකතු කරන්න 22යි අන්න ඔහොම ඔහොම එන්නේ මේ තුන එකතු කරා මැද්දෙන් දැම්මා එකක් මිස් කරලා මේ තුන එකතු කරා මැද්දෙන් දැම්මා අනිත් එකත් මිස් කරලා මේ තුන එකතු කරා මැද්දෙන් දැම්මා මේ තුන එකතු කරලා මැද්දෙන් දැම්මා right උඩ මේකටයි යට මේකටයි එන්නේ නැහැ ඉරක් ගහන්න right ඔය ආවේ තුනක එකතුව මට ඕනේ ඇවරේජ් එක ආහේනම් මෙන්න මෙයාව තුනෙන් බෙදන්න මෙතනින් ලියන් මෙයාව තුනෙන් බෙදලා මෙතනින් ලියන් ආන්න 3.43යි මෙයාව තුනෙන් බෙදලා මෙතනින් ලියන් අන්න ඔහොම බෙදන් තුනෙන් බෙදලා මෙතනින් ලියන් තුනෙන් බෙදලා මෙතනින් ලියන් ආන්න ඔහොම ඕව තමයි චල මැද්දනේ ඕක තමයි උපනති අගයන් දැන් ඔය මේ අගයන් ටික අර ප්‍රස්ථාරයේ මාක් කරමු ඕව තමයි උපනතිය කියන්නේ චල මැද්දන අගය ටී කියලා දැම්ම නැත්තම් උපනති අගය කියලා තුලින් වරහන් නැතුව ලිව්වට කමක් නැහැ උපනති අගය right ko 2013 edi 3.3 mark karan prastare mark karan 2013 edi 3.3 2013 edi 3.3 mark karan right ओमदिया देदास दहातु ने इधि तुनाई दशमत तुनाई मितना मैंने पहन की मार्क करूं right දෙදස් දහතුනේ 3.3 දෙදස් දාහතරේදී 4.6යි right හතරයි දශම හයයි හතයි
हताय दशम तुनाय आनोमरु पेंसिलिंग आंधी इकने रूल तीला माकरन आंधी ने वाक्रया कांधी ने वाक्रया क्वितिरे आन्ने निकांग आतिंग ऐंदगे ने आन आतिंग ऐंदगे ने आन Right. Anne rekavata vakrayata liyanna upanati rekava. Upanati rekava. Varan athule liyanna varsha tunaka. Varsha tunaka chala madhyana rekava. वर्ष तुनक चाला माध्यन रेकाव राइट अपी तव एक करम ओत्ते काक रूपया दिन्नो ने मट में वगुव गहाल उपनतिया गयान गान्नो लियान मेहम पसुगिय सति तुनक पसुगिय सति तुनक एक एक दिनय एक एक दिनय सुपिरी वेलंद सलक सुपिरी वेलंद सलक मेहयुम पिरिवय वरहान नेतुले रुपियल दहास पहात पारी दिवे राइट साती देख साती तुन मेतन दिनय पिरिवय रुपियल दहास ओहम आंदीन मेक पहाकट खड़ा गन्नो आन्नोम राइट दागने अन्न दागने अन्न दिने सांदुदा अंग बदा ब्राहास सिकुरादा सा आ बा ब्रा सी
सा आ बा ब्रा सी उमदान राइट दागन मेहयूम मित्र लिए थे मेहयूम पिरिव्या रुपयल दहास किया ला विस्साई तिस्पाहाई विसितुनाई तिहाई तिस्देकाई विसियाटाई तिस्हाताई हातलियाई तिस्हातराई विसिहाताई तिस्पाहाई हतलिस देकाई पानाहाई हतलिस आटाई हतलिस हायाई दागन लियन याटिंग दिन पहाक दिन पहाक चल माध्यन आगयान गणने करन दिन पहाक चल माध्यन आगयान गणने करन राइट बलमु අපිට දැන් දින පහ කියන්නේ මොකද්ද ඉස්සලා මට කියන්නේ ඔත්ත්‍යාගයක් මම මේ උගන්වන්නේ ඔත්ත්‍යාගයක් වුණාම කොහොමද කියලා ඉරට්ටයාගයක් අමාරුයි අපි ගහමු වගුවක් ඕකට අර අඳින්න මුකුත් කරන්න කිව්වේ නෑ මම වගුවක් ගහමු එන්න යටින් ගහමු पुता में हट ओमतिया राइट ओमतिया कोलम सातरा कित आना मित्र लिया साती स्ट्रोक दिन मित्र वाई साती स्ट्रोक दिन मेतन वाई सती एक सांदुदा अंगहारुआदा बदादा ब्रास्पतिंदा सिकुरादा सती देख सा आ बा ब्रा सी सती तुन सांदुदा अंगहरुआद बदाद ब्रास्पतिंद सिकुराद दागनयन विस्साई तिस्पहाई विसितुनाई तिहाई तीस देकाई विसियाटाई तीस हाताई हातलियाई तीस हातराई
විසිහතයි තිස්පහයි හතලිස් දෙකයි පණහයි හතලිස් අටයි හතලිස් හයයි රයිට් හරි ගන්න අනිත් කොලම් එක ගන්න අනිත් කොලම් එක ලියන්න දින පහක චල එකතුව දින පහක චල එකතුව दिन पहाक चले एकत्व ईगाव कोलम मेक दिन पहाक चले माध्यने दिन पहाक चले माध्यने වරහන් ඇතුලේ උඩින් හරි ලියන්න චල මැදනේ තමයි මේ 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 අන්තිම කොලමේ ලියන උපනතිය T උපනතිය කියලා ලියන T කියලා ලියන්න right මොකද කරන්න ඕනේ පහ කියන්නේ ඔත්ත්‍යාගයක් පහ කියන්නේ ඔත්ත්‍යාගයක් ඒක ලේසි මොකද කරන්න ඕනේ මේ පහක් එකතු කරලා මැද්දෙන් දාන්න. ගාන්ට මැද්දක් එනවා. ඒකයි ලේසි. ආන්න ඕම. කොක් මාට්ටයක් එනවා පොඩියට දාගන්න. පහක් එකතු කරලා මැද්දෙන් දාන්න. कसी हाथली है राइट देम मोगो तो करानी इससे लग रहा है वो विधि है माय उड़ींग एकाक मिस करान देन ताव पहाक गाने इटे पास से उड़ींग एकाक मिस कर रहा आन नो हम मेथन टाइम ने ईगा ओ पहाय कतु करान अन्नदान एवागे उड़ीन तावे का मिस करा ईगा पहाय के तू करान उड़ीन तावे का मिस करान ईगा पहाय के तू करान उड़ीन तावे का मिस करान ईगा पहाय का तुकरान कांट पहा के तुला मैं दिन दान उड़ीन तावे का मिस करान ईगा पहाय कर तू करान उड़ीन तावे का मिस करान
මේ දෙකකට එන්නේ නැහැ උඩ දෙකකටත් එන්නේ නැහැ දැන් බලන්න හරිද කියලා right paha paha ekathu kara kara medden damma paha paha ekathu kara kara medden damma right දැන් මොකද කරන්න ඕනේ පහෙන් බෙදන්න පහෙන් බෙදලා දාන්න දාගන්න පහෙන් බෙදලා දාගන්න ඔගොල්ලෝ පහෙන් බෙදලා ලියන්න ඉස්සරහින් අන්න චල මද්දනේ උපන තියාගෙන කියන්නේ ඒකට තමයි විසි අටයි විසි නමයයි දශම හයයි තිහයි තිස් තුනයි දශම හතරයි තිස් හතරයි දශම දෙකයි तीस तुनाई दशम देकाई तीस हतराई दशम हायाई तीस पहाई दशम हायाई तीस हताई दशम हायाई हतलियाई दशम हतराई हतलीस हतराई दशम देकाई right hari onna dina pahaka chalamaddena age paha kiyanne mokadda otti den balamu iratte age eka chalamaddene kohomada hoyana kiyala iratte age eka prashne kiyanne den pahak ekathu karama gaanta meddata enawa තුනක් එකතු කරාම ගාන්ට මැද්දට එනවා ඉරට්ටය යගේ එක හතරක් එකතු කරාම මැද්දට එන්නේ නැහැ ඉරට්ටය යගේ එක හයක් එකතු කරාම මැද්දට එන්නේ නැහැ අන්න එතනයි ප්‍රශ්නේ ගාන්ට මැද්දට ගන්න ඕන right ලියන්න එහෙනම් මාර්තුකාවක් තව දෙක දෙක අවස්ථාවය ඔය එක අවස්ථාව මම දෙක අවස්ථාව වෙනම ලිව්වා ලියන්න ඉරට්ටය යගේ එක इरट्टे आगे एक चल माध्यन क्रमेट चल माध्यन क्रमेट उपनति रेखाव लबागेनी
इराट्टे आगे एक चला माध्यन क्रमेट उपनति रे काव लाभागे नीम वारान्य तुले उपनति आगे अन लाभागे नीम उपनति आगे अन लाभागे नीम अभी उदाहरण कर लेम लियन पसुगीय वर्ष की पैक पसुगीय वर्ष की पैक एक्के कार्तुए एक्के कार्तुए विकुनुम अगेयन विकुनुम किला लेयन विकुनुम वारहन नेत्रे रुपिया रुपियाल मिलियन अवलीन विकुनुम वारहन नेत्रे रुपियाल मिलियन अवलीन पहाता देखवे දාගනේ අම්මු මේම හතරකට කඩන්න මේකේ අපි අවුරුදු 3ක් ගමු පොඩකින් 2016 2017 2018 කාර්තු විකුණු वरहान रुपया मिलियन कार तु एक कार तु देख तुन्नी कार तु हाथरनी कार एक देख तुन हाथर एक देख तुन हाथर दागन विकुनुम रुपया मिलियन वलिंग हाथर पहाय हाथाय आटाय तुनाय हाथराय दोलाहाय दहायाय हाथाय नामेयाय दोलाहाय पहालवाय दहायाय राइट अभी खेली में रूपे आंदी नहीं तो आ रहा चाल मध्य ने होने अमु अगुअ घाला एक तम आप रूपे आंदी नोगलांटे नहीं नह मामने काम पीर एक पुर्दु करा राइट हरिली आने याटिंग कार तु हातरक कार्तु हातरक चल माध्यन क्रमेट कार्तु हातरक चल माध्यन क्रमेट
උපනති අගයන් උපනති අගයන් තබා ගන්න කාර්තු හතරක චල මාධ්‍යන ක්‍රමයට උපනති අගයන් ලබා ගන්න දැන් නම් ටිකක් අමාරුයි වැඩි දැන් නම් ටිකක් අමාරුයි වැඩි ගහමු වගුවක් ගහන්න වෙනවා පිටු භාගයක් වගේ තියෙනවා නම් වෙනම කොලයක් ගන්න වෙනම කොලයක් ගන්න. ඒ පිටු භාගෙ ලියන්න එපා. කවන්න ඒක සින්දුවක් ලියන්නකෝ. මොන හරි දන්න ලස්සන සින්දුවක්. මේ දවස්වල යන සින්දු හොඳ ලස්සන සින්දු මොනවාද? අන්නේ හොඳ සින්දුවක් ලියන්නකෝ ඒ ඒ පිටු භාගෙ. රයිට්. හරි. ගහමු. තීරු ගොඩාක් එනවා. තීරු ගොඩාක් එනවා. බලමු දැන්ට මේ තීරු දෙක ගහන්න මෙතන හැම තැනම ලියන්නේ හොඳට බලන්න බෝඩ් එක දිහා කො පුතේ මේ හැම තැනම ලියන්නේ රූලක් කර රූලක් ආ හැම තැනම ලියන්නේ රූලක් කර රූලක් මෙන්න මෙහෙම ලියන්න මෙතන वर्ष स्ट्रोक कार्तु मेतन वाई वर्ष स्ट्रोक कार्तु मेतन वाई वर्ष तेदास दासे क्यू वन पलमु कार्तु देन रूला केरला क्यू टू රූලා කැරලා Q3 රූලා කැරලා Q4 අන්නෝම හැම තැනම රූලා කරින්න අවුරුද්දක අවුරුද්දර සැරයක් රූලා නෙමෙයි හැම තැනම රූලා කරින්න right 2017 Q1 Q2 Q3 Q4 අන්නෝම රූලා කරින්න देदास दहाटे Q1 Q2 Q3 Q4 right kohoma rule ak karara liyan hema tanama right den daagena yanna anith ewa paha hat hema tanama rule ak karala tiyenno na 3 हतर दोलहा दहाय हत नामय दोलहा पहालव दहाय තව තීරු හතරක් විතර එනවා පරිස්සමින්
තව තීරු හතරක් විතර එනවා පරිස්සමින් right බලමු ඊගාව තීරු දෙක ඊගාව තීරු දෙක ලියන්න මෙතන කාර්තු හතරක චල එකතුව ලියලා ඉන්න ඉස්සෙල්ලා කාර්තු හතරක චල එකතුව අනිත් එක කාර්තු හතරක චල මැදනය කාර්තු හතරක චල මැදනය කාර්තු හතරක චල මැදනේ තව කොලම්ස් දෙකක් එනවා තව කොලම්ස් දෙකක් එනවා ඉස්සලා ඔය දෙක පුරවගෙන ඉමුකෝ ඔය දෙක ගෙදිදි පුරවන් එන්නත් පුළුවන් මෙන්න මේ හතරක් එකතු කරලා මැද්දෙන් දානවා මැද්ද කියන්නේ ගාන්ට කෙලින් එන්නේ නැහැ මෙන්න මේ දෙක මැද්දට එන්නේ හතරක් එකතු කරලා මැද්දෙන් දානවා හතරක් එකතු කරලා මැද්දෙන් දාන්න විසි තුනයි දැන් තව හතරක් එකතු කරලා ඒ කියන්නේ උඩේක මිස් කරන්න උඩේක මිස් කරන්න තව හතරක් එකතු කරලා මැද්දෙන් දාන්න ආන්නෝම් ආන්නෝම් right තව හතරක් ඇතුළේ මැද්දෙන් දාන්න විසි අන්න එහෙම මැද්දෙන් දාන්න right ගෙදිදි කරන් එන්න මෙන්න ඊට පස්සේ මේක හතරෙන් බෙදලා ලියන්න ඉස්සරහින් එකක් ලියන්න पहाई दशम हाथाई पहाई अन्नोम लियान पहाई दशम पहाई हेम एक कोलम्स तेक पूर्वांगे इन्न ईगाव सेशन नेकट खाली राइट मे सेशन नेके ओयायती